සමාජීය වශයෙන් ආර්ථික වශයෙන් දේශපාලනමය වශයෙන් අවදානම් කාලයක් මනුෂ්‍ය සංහතියටම මේ කොවිඩ් වසංගත තත්ත්වයන් හමුවේ කලාකරුවෝ හැටියට අපි කොහොමද ජනතාව අතරට යන්නේ කියන එක හොයද්දී ඉතාම වැදගත් පියවරක් තමයි දැන් මුළු ලෝකයේම YouTube නාලිකාවක් හරහා තමන්ගේ කලා ප්‍රසංගයන් තමන්ගේ කලා නිර්මාණ ජනතාව අතරට ගෙන යෑම. මේකත් ඒ වගේ වැඩසටහනක් ඇත්තටම අපිට නිහඬව ඉන්න බෑ කලාකරුවෝ හැටියට. සුදර්ශී මේ නුගේ තමයි කොළඹතේ වනස්පති හැටියට සලකන්නේ. මේ වනස්පතිය 963 වගේ ඉඳලා මේ ලංකාවේ නොයෙකුත් ප්‍රදේශවලින් ආපු අංකුර කලාකරුවන්ට සෙවණක් වෙච්ච තැනක් කැෆේ ටීවී YouTube නාලිකාවෙන් අනාගතය පෝෂණය කරන්න කලාව. ඒ කියන්නේ අපේ කලාකරුවන් තමන්ගේ නිර්මාණ ජනගත කිරීම සඳහා දිගටම මේ කාලය අපිට ඇත්ත වශයෙන්ම මේ අවදානම් කාලේ ජයගත හැකි කොළඹ රටේ වනස්පති වැඩසටහනට මමත් සහභාගී වෙනවා. 31 රාත්‍රියේ මේ අපි මූලාරම්භයක් හැටියට ඒ කියන්නේ ඒක සාර්ථක කරගන්න අපි කලා ශිල්පීන් කීප පොලක් එනවා. ඉතින් අපි ඉතාම සතුටින් බලාගෙන ඉන්නවා මේ නාලිකාව ආරම්භ කරන මේ වැඩේට අපි ස්වේච්ඡාවෙන් ඉදිරිපත් වෙලා ඒකට සහයෝගය දෙනවා.